එතකොට අපි කතා කරන්නේ මේ quantitative සහ qualitative researches වල මේ sampling කියන sampling methods කොහොමද භාවිතා වෙන්නේ කියන දේ ගැන. එතකොට මෙතනදී අපි කිව්වා qualitative researches වලදී ගොඩක් in depth analysis වලට යන්න අවශ්‍ය වෙනවා. මේ අවස්ථාවේදී අපි ලොකු samples වලට වඩා සීමිත සංඛ්‍යාවක් sampling units අපි තෝරා ගන්නවා. ඒ sampling units වල in depth analysis එක තමයි කිරීමක් සිද්ධ වෙන්නේ. ඒතකොට මේ sampling unit එක තෝරාගනිද්දී විශේෂයෙන් අපි සැලකිලිමත් වෙන්න වෙනවා. මේ sampling unit එකට අපිට අවශ්‍ය තොරතුරු දෙන්න හැකියාවක් තියෙනවද? උන්ට ඒ දැනුම තියෙනවද? උන්ට ඒ සම්බන්ධයෙන් ඉන්ටරෙස්ට් එක තියෙනවද? ඒ වගේ විශාල කරුණු සංඛ්‍යාවක් සලකා බලලා තමයි අපිට මේ sample එකට මේ sampling unit තෝරා ගන්න සිද්ධ වෙන්නේ. right? ඊළඟට කියනවා it is designed either to gain in-depth knowledge about the situation, event, episode or in-depth knowledge, right? Or know as much as possible about different aspects of an individual on the assumptions that the individual is typical of the group, hence it will provide insights to the group, right? අද කතාව තමයි කියන්නේ. ඒකට අපි තෝරා ගන්නා වූ sampling units නැත්නම් මේ population එකෙන් අපි in-depth analysis එකක් කරන හින්දා විශේෂයෙන් තෝරා ගන්න අවශ්‍ය වෙනවා. Do not have predetermined sample size, but during the data collection phase, you wait to reach a point of data saturation. Right? Qualitative research වල වගේ මෙතන අපිට quantitative researches වල එහෙම sample size එකක් මෙන්න මේ sample size එක තමයි අපි කරන්නේ. එහෙම කියලා අපිට නිශ්චිතව නිගමනය කරන්න අවස්ථාවක් නැහැ. ඒක depend වෙනවා ඒ කරන research එක අනුව. සමහර විට අපි sample එක අපේ population එක 100ක් නම් මේ 100න් අපි 5ක්ම data collect කරගෙන යද්දී අපිට තේරෙනවා like මේ 5න් ගන්නා වූ තොරතුරු ටික අපිට කොහොම ප්‍රමාණවත් අපේ මේ sample අපේ research එකේ conclusion එකට පැමිණෙන්න කියලා. නමුත් සමහර විට මේ කරන් යද්දී අපිට හිතෙන්න පුළුවන් නේද පහමදි අනුමතාවෙන් අපි තව කීපයක් කරන්න වෙනවා 8ක්වත් කරන්න වෙනවා. මේකේ හරි තොරතුරු හරි අවබෝධය ලබා ගන්න රිසර්ච් එක සම්බන්ධයෙන් කියලා. right? ඒක තමයි මේ quantitative සහ qualitative researches වල කොහොමද භාවිතා වෙන්නේ මේ sample method එක කියන දේ තමයි අපි කතා කරලා හිටියේ. ඒතකොට ඊළඟට කතා කරන්න බලාපොරොත්තු වෙනවා පොඩි terminologies කිහිපයක්. දැන් මේ sampling කියන method එකේදී මේ ටෙක්නික් එක භාවිතා කරද්දී ඔයගොල්ලන්ට මේ terminologies නැත්නම් මේ වචන ගොඩක් වෙලාට භාවිතා වෙනවා. right? අපි ඉස්සෙල්ලා සමහර වචන කිහිපයක් කතා වුණා. population of study population. ඒක අපි භාවිතා කරනවා මේ capital N කියන අකුර. right? ඒක ඔයගොල්ලෝ researches කරද්දී ඔයගොල්ලන්ට ඒක භාවිතා වෙයි. study population එක නැත්නම් population අපි කියලා කියනවා. ඒ කියන්නේ නැවත කතා කරන්න අවශ්‍ය නැහැ. අපේ රිසර්ච් එකට අදාළව ඉන්න සියලුම sampling units ටික ඒකට ඇතුළත් වෙනවා. ඊළඟට sample the small group of students or families so lectures. කලින් කියපු උදාහරණ සම්බන්ධතාව මෙතන දක්වලා තියෙනවා. ඒක අදාළව අපේ sample එක මොකක්ද? ඊළඟට sample size. right? sample size එක අපි කියන්නේ simple n වලින් තමයි අපි අපේ රිසර්චස් වලදී භාවිතා වෙන්නේ. mention කරන්න. sample size එක n කියලා අපි භාවිතා කරනවා. ඒ කියන්නේ අපි තෝරා ගන්නා වූ population එකේ කොච්චර ප්‍රමාණයක්ද අපේ sample size එක විදියට අපි භාවිතා කරන්නේ. right? අපි ඉස්සෙල්ලා කිව්වා 5000ක් ඉන්නා ඔයගොල්ලෝ batch එකේ 5000න් 500ක් තමයි ඔයගේ sample size එක විදියට අපි research එකට භාවිතා කරන්නේ. අර average age එක සොයා ගන්න. හරි. ඊළඟට කියන sample design or sampling strategy, the way you select students or families. අපි ඒක දැන් ඉදිරියේදී කතා කරනවා. මේකේ එක methods ගොඩාක් කීපයක්ම තියෙනවා අපිට භාවිතා කරන්න පුළුවන් population එකෙන් sample එක තෝරා ගනිද්දී. ඒක කරන භාවිතා කරන ක්‍රමවේද තමයි අපි මේ sample design නැත්නම් sampling strategy කියලා හඳුන්වන්නේ. ඊට sampling unit or sampling element. Each student, family or elector that becomes the basis of selecting the sample. because population එක ඇතුලේ ඉන්න හැම element එකම sampling unit එකක් විදිහට අපි හඳුනා ගන්නවා.
ඒ elements වලට අපි කියනවා sampling units නැත්නම් sampling elements කියලා. දැන් sampling frame කියලා දෙයක් කතා වෙනවා. List of identify each word of family or vectors in the study population. මේක වැදගත්. අපි sampling methods කතා කරද්දිත් ඒක ඔයගොල්ලන්ට භාවිතා වෙනවා sampling frame කියන එක. sampling frame කියන්නේ අපි කියන්නේ මේ population එක ඇතුළේ study population එකේ mic mute කරගන්න. study population එක තියෙන units ගොඩාක් සමහරට 1000ක් තියෙන්න පුළුවන්. මේ 1000ම අපි list down කරගන්න අවශ්‍යයි. right? අපි ඉස්සෙල්ලා කතා කරන්නේ batch එකේ ඉන්න ළමයිගේ average age එක හොයන research එක සම්බන්ධයෙන්. ඒතකොට අපි කිව්වා 5000ක් ළමයි ඉන්නවා කියලා. ඒතකොට 5000ක් නම් ඒ 5000ෙම අරුමතාමේ ළමයි registration number එකක්වත් අපි තෝරා ඉස්සෙල්ලාම හොයාගන්න අවශ්‍යයි. ඒතකොට ඒක තමයි අපේ sampling frame කියලා අපි හඳුන්වන්නේ. right? ඒ sample එක තෝරා ගන්නවා frame එක නැත්නම් රාමුනේ. එතකොට ඒකේ එක ඒ හැම පුද්ගලයේ මේ sample එකට sampling units සියලු මේ population එක ඇතුලේ ඉන්න සියලුම sampling units ටික අපි list down කරගන්න අවශ්‍යයි. නැත්නම් database එකක් විදිහට ගන්න අවශ්‍ය වෙනවා. එතකොට අන්නේ දැන් ඕගොල්ලෝගේ batch එකේ ඉන්න ළමයි 5000ෙම ළමයි registration number එකයි ඒකේ basic data ටික. මේ basic data ටික 5000ම ඔය විදිහට අරගෙන ආගෙන 5000ෙම data ටික අපි අරගෙන එක Excel sheet එකක් හරි Excel workbook එකක් හරි හදලා තියෙනවනේ අපි ඒකට කියනවා sampling frame එකක් කියලා. right? ඒක තමයි මේ sampling methods වල භාවිතා වෙන terminologies. right? that's type of sampling or sampling කරන techniques ගැන අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා. මම ඒකට අර PDF එකක් ඔයගොල්ලන්ට lecture note එකක් කියලා දෙනවා. මම මේ දේ භාවිතා කරනවා ඒක explain කරන්න. මේ වෙනකන් කතා කරපු දේවල් සම්බන්ධයෙන් මොන හරි ගැටලු තියනවා නම් අහන්න පුළුවන්. නැත්නම් chat එකට දාන්න. ඊට අපි sampling methods මොනවද කියලා කතා කරන්න බලාපොරොත්තු වෙනවා. පැහැදිලි නේද? right. මම share කරන්න ඔයගොල්ලන්ට PPT slide එක මම දැන් ඒකත් ඔයගොල්ලන්ට අපි ලබා දීලා තියෙන්නේ මේ වෙනකොට. මම දැන් ඒක ඔයගොල්ලෝ මේ වෙනකොට share කරලා presentation slides ගොඩක් මම presentation slides භාවිතා කරන අඩුයි ඇත්තටම. මොකද මේකදී ගොඩක් මොකක්ද lecture note එකක් විදිහට ටිකක් in detail එකක් අවශ්‍යයි කියලා ඥානයක් දෙන්න. PowerPoint එක පොඩි ප්‍රශ්නයක් ආවා. කවන්න අපි PDF එකේ මොකක් share කරලා discuss කරමු. මම කියන්නේ ගොඩක් මම ඔයගොල්ලෝගේ lecture note එකක් විදිහට පොඩක් detail තියෙන word document එකක් තමයි භාවිතා කරන්නේ. PowerPoint presentations වලට යනවට වඩා ඒක මට ආපු feedback එකත් එක්ක මම ඒක සකස් කළේ. මොකද ඔයගොල්ලෝ පොඩක් study කරන්න
in detail information තිබ්බනම් වඩා පැහැදිලි වෙයි කියලා කිව්ව හින්දා like ඒතකොට මේ presentation slides ටික අද දවසේ අපි මේ sampling design techniques ගැන කතා කරලා භාවිතා කරනවා. ඉතින් අපි බලමු in detail document එක ඕන දෙන්න පුළුවන් වුණොත් මම ලබා දෙන්න උත්සාහ කරනවා. right for sampling designs ගැන කතා කරද්දී quantitative සහ qualitative researchers ගැන අපි කතා කරා. මේකේ මම හිතන්නේ කලින් කතා වුණා. The purpose of sampling in quantitative research is to draw inference about the group from which the sample is selected. Right. The purpose of sampling in qualitative research is to gain in-depth knowledge about the situation, event, or episode. Right. මේක අපි කලින් lecture note එකේ තිබ්බා. Quantitative සහ qualitative research වල මොකක්ද මේ sampling method එක භාවිත කරද්දී තියෙන අදහස කියන දේ. Right. The concept of sampling, Saunders කියනවා, the purpose of selecting a few from a bigger group to become the basis for estimating or predicting the prevalence or unknown piece of information, situation or outcome regarding the bigger group. Right? දේව තමයි නැවත කතා වෙන්නේ. අපි population එකේ තියෙන සම්පූර්ණ අපි අතරම අපි research එක කරන population එක ගැන study population එක තමයි අපි මේ sampling frame එක ගැන තමයි අපි කතා කරන්න යන්නේ. නමුත් මේ sampling frame එකම අපිට access නැති හින්දා නැත්නම් අපිට මේ sampling frame එකෙන්ම data collect කරගන්න තියෙන අවස්ථාවෙන් නිසා අපි මේ sample එකක් select කරගෙන sample එකෙන් data collect කරලා ඒ හරහා අවසාන නිගමන වලට පැමිණීමකට බලාපොරොත්තු වෙනවා. Right, the need to sample, it would be impracticable for you to survey the entire population. ප්‍රායෝගික ප්‍රශ්නයක් තියෙනවා කියලා කතා වුණා. Your budget constraint. ඔයාගේ තියෙන අයවැය මූල්‍යමය ප්‍රශ්න බලපාන්න පුළුවන් serving the entire population. Your time constraint. ඔයාගේ තියෙන කාලය සම්බන්ධ ගැටලුවක් තියෙන පුළුවන්. ඔයාගේ entire population එක තියෙන සම්පූර්ණ population එක research කරන්න data collect කරන්න තියෙන අවස්ථාව වෙන්න පුළුවන්. ඔයාගේ තියෙන කාලයත් එක්ක. Then you have collected all data but need the results quickly. Right, ඒ වගේම ඔයගොල්ලෝ data වාගේ research එකේ outcome එක බලාපොරොත්තු වෙන team එකක් ඉන්නවනේ. ඒකට team එක හරි කවුරු හරි management එක හරි කවුරු හරි ඉන්න කට්ටියට result එක මට අවශ්‍ය නැහැ නේද? එතකොට මේ data ඒ වගේ අවස්ථාවකදී අපිට sample එකක් භාවිතා කිරීම වඩා පහසු වෙනවා. entire සම්පූර්ණ population එකේ data එකතු කරලා result එකකට එන්න ලොකු කාලයක් ගත වෙන හින්දා. ඊට කතා වෙනවා principles of sampling කියලා. sampling වල තියෙන මූල ධර්ම. In a majority of cases sampling there will be a difference between the sampling statistics and true population mean, which is attributed to selection of units in the sample. The greater the sample size, the more accurate the estimate of true population mean. The greater the difference in variable under study in the population for a given sample size, the greater the difference between the sample statistics and the true population mean. So, අපි මේකේ කතා වුණා නේද? අපි සම්පූර්ණ population එකේම data එකතු කරගන්න mean එකයි නැත්නම් සාමාන්‍ය අගයයි අපේ sample එකේ සාමාන්‍ය අගය අතර වෙනසක් තිබීමේ හැකියාවක් තියෙනවා. ඒකට කියනවා sampling error කියලා නේද? Population mean versus sample mean. මේ දෙක අතර වෙනසක් තියෙන්න පුළුවන්. ඔයාගේ data වල ගැටලුකාරී තත්ත්වයක් ඇති වෙන්න පුළුවන්. ඒක අපි කියනවා sampling error කියලා. right? එතකොට අපි population එකෙන් කොච්චර percentage එකක් අපි sample එකක් විදිහට select කරගන්නේ කියන එක මත මේ තියෙන sampling error එක නැත්තම් means වල තියෙන difference එක අපිට අඩු කරගන්න හැකියාවක් තියෙනවා නේද? ඒක උඩා කරගන්න නැත්තම් ඒකේ තියෙන බලපෑම අඩු කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඊළඟට ගන්න අපි වෙනවා types of sampling. right? අපි මේ sampling කරන්න පුළුවන් ක්‍රමවේද methods ගැන තමයි දැන් ඊළඟ කතා වෙන්න බලාපොරොත්තු වෙන්නේ. එතකොට sampling methods
කතා කරද්දී ප්‍රධාන වශයෙන් අපි කොටස් දෙකකට බෙදමු. උදාහරණ probability sampling and non probability sampling. Right? Probability කියන්නේ මොකක්ද? Probability කියන්නේ මොකක්ද වෙන්න තියෙන සම්භාවිතාව නේ සිංහල වචන. ඒකට මේකටම තව වචන දෙකක් තියෙනවා representative. Representative sampling කියලා කියනවා probability sampling වලට අනිත් එක තියෙනවා judgmental sampling නේ. ඩිවිඩන්ට් එකේ non probability sampling වලට කියන judgmental sampling කියලා අපි භාවිතා වෙනවා. ඒකට මේ ප්‍රධාන කැටගරිස් එක වර්ග දෙක යටතේ ඒක ටෙක්නික්ස් කීපයක් අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා. මොනවාද ඒ ටෙක්නික්ස් කොහොමද ඒක භාවිතා කරන්නේ කියලා. right? මේකේ තියෙන concept මේ categorize කරලා තියෙන concept එක තමයි probability කියන අපි කිව්වේ සම්භාවිතාව නේ. මොකක් හරි දෙයක් කරද්දී ඒකේ තියෙන සම්භාවිතාව තමයි probability කියලා කියන්නේ. පාසයක් ඉගෙනගෙන තියෙනවනේ ඔයගොල්ලෝ නේ level 3 4 වල ඔයගොල්ලෝ ඉගෙන ගත්තා statistics ඉගෙන ගත්තා business නේද ඒ subjects වල statistics වල ඔයගොල්ලෝ ඉගෙන ගත්තා probability කියන්නේ මොකක්ද ඒ probability එක depend වෙනවා ඔයාගේ තියෙන units ගන්න අනුව නේද ඒ පාසයක් උඩ දැම්මම ඒකේ probabilities දෙකයි තියෙන්නේ නේද එක්කෝ head or tail නේද ඒකට ඒකේ සමාන සම්භාවිත 150 සම්භාවිතාවක් තියෙනවා කොයින් එකක් උඩ දැම්මම කාසියක් උඩ දැම්මම එක්ක හෙඩ් වැටෙන නැත්නම් ටේල් වැටෙන. ඒකට මේ දෙකටම සමාන සම්භාවිතාවක් තියෙනවා. එතකොට අන්න ඒ වගේ මේ probability sampling techniques වල අපේ අර population එකේ ඉන්නවනේ අපේ sampling frame එකේ අපි හඳුනා ගන්නවානේ අපේ population එකට දාවල් sample units ඔක්කොම ප්‍රමාණය 5000ක් වෙන්න පුළුවන් 10000ක් වෙන්න පුළුවන් ලක්ෂයක් වෙන්න පුළුවන් right ඒ sample ඒ population එකේ ඉන්න සියලුම sample units වලට අපි සමාන අවස්ථාවක් ලබා දෙනවා අපේ sample එකට ඇතුළත් වෙන්න කිසිම විශේෂ biasness එකක් නැතුව right කිසිම වෙන් කිරීමක් නැතුව පාසයක් උඩ දැම්මම head වැටෙන්නත් පුළුවන් tail වැටෙන්නත් පුළුවන් සමාන සම්භාවිතාවක් තියෙනවා වගේ probability sampling techniques වල අපි සමාන අවස්ථාවක් ලබා දෙනවා අර population එකේ ඉන්න ඒ sample units වලට මේ sample එක ඇතුළත් වීමේ අවස්ථාව අපි සමාන අවස්ථාවක් ලබා දෙනවා. ඒකට අන්න මේ වගේ සමාන අවස්ථාවක් ලබා දෙන techniques වලට අපි කියනවා probability sampling techniques කියලා. නැත්නම් representative sampling techniques කියලා. ඒක අනිත් කැටගරිය තමයි non probability sampling. ඒ කියන්නේ අර ඒකේ අනිත් පැත්ත නේද? මේක සමාන අවස්ථාවක් ලැබෙන්නේ නැති අවස්ථාව තමයි non probability sampling වල කතා වෙන්නේ. නැත්නම් judgmental sampling වල කතා වෙන්නේ. එතකොට සමහර විට population එකේ ඉන්න සියලුම දෙනාට ඒ අවස්ථාව sample එකට තෝරා කේරීපත් වීමේ අවස්ථාව නැති වෙන්න පුළුවන්. ඒකට ඒක විශේෂයෙන්ම researcher ගේ තියෙන researcherට අභිමතය පරිදි research කරන පුද්ගලයාගේ තියෙන පහසුව නැත්නම් ඒ පුද්ගලයා බලාපොරොත්තු වෙන outcome එක නැත්නම් ඒකට එයා හිතන්නේ වඩා එයා ජජ් කරන්නේ එයා නිගමනය කරන්නේ වඩාත්ම හොඳ sample එක විදිහට තෝරා ගන්න මෙන්න මේ sample units කියලා එයා decide කරනවා නම් එතකොට අනිත් sample units වලට නිකම්ම ඒ sample එකට තෝරා ගැනීමේ අවස්ථාව මග හරින්න පුළුවන්. ඒතකොට මේ වගේ විවිධ ක්‍රම කිහිපයක් තියෙනවා. අපි ඒවට කියනවා non probability නැත්නම් judgmental sampling කියලා. right? ඒක පැහැදිලි කියලා. ඒතකොට මේ බේස් දෙකේ තමයි අපි මේක කැටගරයිස් කරන්නේ right හරි එතකොට අපි මුලින්ම කතා කරන්න යනවා probability sampling techniques ගැන right ප්‍රථම කියනවා identify a suitable sampling frame based on your research questions or objectives so sampling frame කියන්නේ මොකක්ද කියලා අපි දැන් කතා වුණා අපේ population එකේ ඉන්න සියලුම unit sampling unit ටික list down කරනවා අපි ඒකට කියනවා sampling frame එකක් කියලා නේද ඒක depend වෙනවා ඔයාගේ research එක අනුව research questions අනුව research objectives අනුව ඔයාගේ sampling frame එක decide වෙනවා ඊට පස්සේ decide on the suitable sampling size ඊට පස්සේ sampling frame එක
අපි හඳුනාගත්තට පස්සේ ඒකේ ඉන්න යුනිට්ස් ප්‍රමාණය සහ ක්වොන්ටිටි එක ඊට පස්සේ අපි ඩිසයිඩ් කරනවා අපිට මේ පොපියුලේෂන් සැම්පල් ෆ්‍රේම් එකේ අපිට 1000ක් ඉන්නවා මේ 1000න් අපිට මේ රිසර්ච් එක අවුට්කම් එක දෙන්න අවශ්‍ය කාලය සහ ඒක යොදවන්න පුළුවන් එෆර්ට් එක රිසෝසස් අනුව අපි ඩිසයිඩ් කරනවා මේකෙන් අපි සැම්පල් සයිස් එකදී සැම්පල් යුනිට්ස් 50ක් තමයි අපි තෝරා ගන්න කියලා අපි තීරණය කරනවා. ඊළඟට කියනවා select the most appropriate sampling techniques and select the sample. ඊළඟට අපි කරන්න අවශ්‍ය නම් මේකෙන් වඩාත්ම appropriate sampling techniques සහ අපි දැන් කතා කරන මේ probability sampling techniques වලින් මොකක්ද වඩාත්ම අපි මේ sample එක තෝරා ගන්න භාවිත කරන ක්‍රමවේදය කියලා අපි නිගමනය තෝරා ගැනීමක් කරලා ඒ අනුව අපි sample එක තෝරා ගන්නවා. Then check the sample is representative of the population. ඊළඟට පොඩ්ඩක් සොයා බැලීමක් කරන්න වෙනවා. අපි මේ තෝරාගත්ත sample එක ඇත්තටම අපේ population එක represent කරනවා. නැත්නම් ඒක අපි මේ sample එකෙන් අපි දත්ත ලබා ගත්තොත් ඇත්තටම අපේ population එකේ equal chance එකක් තියෙනවාද ඒ හැමෝටම ඒ හැමෝගෙම අදහස් අපේ research එක හරහා එළියට පැමිණෙන්න කියලා අපි සොයා බැලීමක් කරන්න වෙනවා. ඒ වගේ මෙතන තමයි probability sampling technique එකේදී භාවිතා කරන්නේ. එතකොට probability sampling techniques අපි කිව්වා කිහිපයක් ගැන කතා වෙනවා කියලා. එකක් තමයි simple random sampling, right? අපි ඉදිරියේදී කතා කරනවා. එතකොට මෙතන නම් වශයෙන් දක්වලා තියෙනවා simple random sampling, systematic sampling, stratified random sampling, cluster sampling, multi-stage sampling කියලා ප්‍රධාන sampling techniques, probability sampling techniques වල පහක් ගැන කතා වෙනවා. right? මෙතනින් අපි පළවෙනි එකට අපි මේ කතා කරන්න යන්නේ probability sampling techniques ගැන මුලින්ම, right? දැන් අපි sample population එකේ ඉන්න සියලුම sampling units වලට සමාන අවස්ථාවක් ලබා දෙන අවස්ථා. presentation එකක් මම හිතා share කරලා තියෙන්නේ හම්බෙලා නැත්නම් රීෂෙයා කරන කට්ටිය නැත්නම් මේ date එක හරි ටික දාන්න නැත්නම් මම ආයෙත් share කරන්න කියන්නේ. right? ඊළඟට කියනවා පළවෙනි simple random sampling. right? Simple random sampling technique එකේදී භාවිත කරන ක්‍රමවේදය තමයි දැන්ට ඔයගොල්ලෝ මේ මොකක් මේ ડોකියුමන්ට් එක හම්බෙලා නැත්නම් ඒක නෑ මොලි වෙන්න එපා. අපි ඒක ලැබෙන්න සලස්සන්න. එහෙම හම්බුනේ නැත්නම් ලබන සතියේ පොඩක් නැවත මතක් කරන්න. අනිවාර්යෙන් මතක් කරන්න මේක නැවත ෂෙයා කරන්න කියලා ඔයගොල්ලොත් එක්ක ඔයගොල්ලෝ WhatsApp group එකේ. දැන්ට ඔයගොල්ලෝ නෝට් එකක් දාගන්න සහ මතක ඒක මාර්ක් කරගන්න. okay? right. Simple random sampling, sometimes called judgment, so just random sampling, right? Random sampling involves you selecting the sample at random from the sampling frame using either random number tables, computer, or an online random number generator. right? එතකොට මේ simple random ජූලි 28 ෂෙයා කරලා දිනටලා දිනවා බලන්න ජූලි 28 අවශ්‍යක හම්බුණා තියෙනවා සර් group. right. thank you. හරි ඒක තමයි WhatsApp group එකේ ආයෙ check කරන්න ජූලි 28 කියන්නේ දැන් සත්‍යයක් වගේ නම් මේක ෂෙයා කරලා ඒක ඊයේ නැත්නම් ආයෙ ෂෙයා කරන්න කියන්න. එතකොට මේ simple random කියන්නේ මොකද්ද? සරලව කියනනම් අපි sampling frame එකෙන් randomly select කරගන්නවා නේද? අපි Christian statistics වල ඉගෙන ගත්තානේ randomly select කරගන්නවා කියන එක නේද? ඒක ඔයගොල්ලෝ දැකලා ඇති. දැන් මේක මේ statistics වලත් ඔයගොල්ලෝ ඉගෙන ගන්න තියෙනවා. මම නිකන් ආයෙ මතක් කරන්නේ. ඔයගොල්ලෝ ලොතරැයි අදින මේ තැන් දැකලා තියෙනවා නේද? තොරාගන්න පෙට්ටියක් ඇතුලේ තියෙනවා. පෙට්ටියක් ඇතුලේ මොන හරි නම්බර්ස් වගේක් හරි මොන හරි දාලා තියෙනවා. ඒතකොට මේකට කවුරු හරි කෙනෙක් අත දාලා එකක් එළියට ගන්න. නේද?
එතකොට මේක රැන්ඩම් නේද? randomly අපි තෝරා ගන්නවා. නැත්තම් ඔය දිනුම දින අවස්ථාවල නේද? ඒක මැෂින් එකකින් කැලකිලා බෝලයක් එනවා සිලෙක්ට් වෙනවා නේද? ඒකට ඒකත් randomly තමයි එන්නේ. ඒ වගේ මේක අහමු ලෙස තෝරා ගැනීමක් තමයි කරන්නේ. මොකක් හරි විතර ඔයගොල්ලෝ මොනවද අහමු සාමාන්‍ය දෙයක් නෙවෙයි මම හිතන්නේ ඔකට කියන්න දෙයක් නැහැ. අහමු ලෙස තෝරා ගන්නවා කියන්නේ ඕක තමයි. right. ඔයගොල්ලන්ට මොකක් හරි 10 දෙනෙක් ඉන්නවා නම් 10 දෙනාගේ කියන්නේ ඔයගොල්ලන්ට දෙන්නෙක් තෝරා ගන්න අවශ්‍යයි නම් ඒක අහමු ලෙස ඒ 10 දෙනාටම අවශ්‍යයක් නොවන ආකාරයට ඔවුන්ගේ තියෙන වාසිය අනුව තෝරා ගන්න. ඔවුන්ගේ තියෙන වාසනාව අනුව තෝරා ගන්න අවශ්‍යයි නම් අපි randomly තෝරා ගන්න භාවිතා කරනවා නේ. ඒතකොට තමයි අපිට පුළුවන් නම් 10 දෙනාගේ නම් ටික මොකක් හරි පෙට් එක ඇතුළට ලියලා දාලා පාටද කියන්න. ඒත් ඔයා මේකේ අත දාලා ඔයා නම් දෙකක් අරන් දෙන්න. චිට් එකක් අරන් දෙන්න කියලා. ඒතකොට අපි ඒ තෝරා 10න් දෙකක් තෝරාගත්තොත් අපි කියනවා අන්න ඒක randomly select කරගත්තා කියලා නේද? ඒතකොට මේක අපිට ඒතකොට මේක තමයි random කියන එක ටෙක්නික් එක. තාක්ෂණ right. ඒතකොට මේකම අපිට මේ අපි මේ sample method researchers වලදී අපිට භාවිත කරන්න පුළුවන් ක්‍රම කීපයක් තියෙනවා. ඒතකොට ඒක තමයි random number tables නැත්නම් online random number generators computers කියලා කියන්නේ. මම හිතනවා ඔයගොල්ලෝ හැමෝම දන්නවනේ Excel workbooks නේද? ඒතකොට මම කිව්වා දැන් sampling frame එක අපි list down කරගන්නවා කියලා නේද? sampling frame කියන්නේ මොකක්ද කියලා මම ආයෙ කියන්නේ නැහැ. දැන් වතාවක් දෙකක්ම කිව්වා sampling frame එක population එකේ ඉන්න සියලුම list එක අපි 100ක් ඉන්නවා නම් 100 දෙනාගේම list එක අපි හදා ගන්නවා නේද? මේක අපිට පුළුවන් කම්පියුටර් එකකින් කම්පියුටර්ස් වලින් භාවිත කරනවා නම් කම්පියුටර් එකේ මේ numbers sampling frame එක list out කරගන්න. ඒ කියන 100ට මේක තමයි අපේ population එකේ sampling frame එක list එක අපි හදා ගන්න. ඊළඟට අපි මෙතනින් අපිට පුළුවන් මේ random number tables කියලා තියෙනවා. ඔයගොල්ලෝ ඉන්ටර්නෙට් එකේ සර්ච් කරොත් ඉන්නේ අපිට තියෙනවා number tables වගේ. ඒකට ඒ random number table එකේ තියෙන එක එක numbers random. ඒකට ඒකේ සමහරට පළවෙනි number එක තියෙන්න පුළුවන් 3 කියලා. right මම ඒ random number table එකේ තියෙන පිළිවෙල තමයි අපි තෝරගන්නේ. ඒකට ඒ random number table එක ගත්තොත් ඒකේ පළවෙනි number එක තියෙනවා 3 කියලා. ඒකට අපි තුන්වෙනි එක්කෙනා අපේ sample එකට ගන්නවා. right ඊළඟට number එකේ තියෙනවා සමහරට 21 කියලා. ඒකට අපි 21ක් ගන්නවා. right මේ sample frame එකේ තියෙන එක එක number එක ගන්නවා. ඊට අපි ඊළඟට තියෙනවා 83 කියලා. 83 කියන number එක ගන්නවා. ඔය වගේ random number table එකේ තියෙන මේ numbers ටික base කරගෙන අපි අපේ sampling frame එකේ අපි list out කරගත්ත නම් වලින් අපි අපේ sample අපි මෙතන 100ක් ඉන්නවා නම් මේකෙන් අපි 20ක් select කරගෙන sample එකේදී 20ක් select කරගන්නවා නම් ඒ විදිහට මේකේ තියෙන නම් 20ක් අර random number table එකේ තියෙන numbers අනුව මෙතනින් pick කරලා මෙතනට ගන්නවා. right ඒක පැහැදිලිද? අවුල නේද? නේද? තව එකපාර එක්ස්ප්ලেইন කරනකොට මම බලන්නේ ඉන්ටර්නෙට් එකේ random number tables පෙන්නනවා. like මම දැන් ඉන්ටර්නෙට් එකේ download share ගත්තේ මේ random number table කියන list එක right පේනව නේද? හරි මේක මේ standard random number table list එක.
right එතකොට මෙතන තියෙනවා දැන් මේ numbers තියෙනවනේ ගොඩාක් තියෙනව නේද වෙන්නේ නැත්තම් කියන්න එතකොට මේක තමයි random number table කියලා කියන්නේ හරි එතකොට අපි ඉස්සෙල්ලා sampling frame එක අපේ list එක හදා ගන්න ඕනේ අපි අපේ sample එකට අදාළ දැන් මම ඉස්සෙල්ලා කිව්ව උදාහරණ ආයෙ ගත්තොත් ඔයගොල්ලෝගේ batch එකේ සාමාන්‍ය වයස ළමයින්ගේ සාමාන්‍ය වයස ගන්න ඕන නම් ඔයගොල්ලෝගේ batch එකේ ඉන්න ළමයින්ගේ නම් list එක හදා ගන්න බෑ ඉස්සෙල්ලා දෙක තමයි ඔයාගේ population එක නැත්තම් sampling frame එක කියලා අපි මේ excel එකක් තියෙනවා excel sheet එකට අපි නම් ටික හදා ගන්නවා ඊට පස්සේ අපි මුලින්ම මෙතන මේ random number table එක use කරනවා නම් අපි මෙතන කියනවා ඒගොල්ලෝ කියනවා පළවෙනි number එක ගන්න කියලා right දැන් මේක මම කලින් උදාහරණයකට තමයි මේක ගත්තේ ඒත් මේ random number table එක හදින්නම් භාවිතා කරනවා නම් ඉස්සෙල්ලාම අපි පළවෙනි number එක ගන්න ඕනේ sample එක විදියට ඊළඟට කියනවා තුන්වෙනි එක ගන්න කියලා right ඊට අපි ගන්නවා තුන්වෙනි number සමහරවිට මෙතන ඉන්නේ නාමල් වෙන්න පුළුවන් මෙතන ඉන්නේ අශෝක වෙන්න පුළුවන් right ඊට පස්සේ මෙතන ඊළඟ number එක තියෙනවා 9 කියලා නේද 9 වෙනි නම තියෙන ඊළඟට අපංක වෙනවා නේද ඒ වගේ අන්නේ කියන නම් අපි එකෙන් එක තෝරාගෙන යනවා ඒකට එහෙම තෝරාගෙන ගිහිල්ලා අවසාන වශයෙන් අපිට මේ අපේ sample size එක 100යි නම් මේ විදිහට ඔය random number table එකේ එකින් එකට ගිහිල්ලා ඒ නම් 100 තෝරා ගන්න හැකියාව තියෙනවා. ඒකෝ මේ random number table කියන එක use කරන්නේ අන්න ඒ විදිහට. පැහැදිලිද? කවුද ඉස්සෙල්ලා ප්‍රශ්න අහුවේ? ඒක කොහොමද පැහැදිලි නේද? මුකුලයක් නෑ random number table කියන එක ඔයගොල්ලන්ට ඉන්ටර්නෙට් එකේ උනත් ගන්න පුළුවන්. මේ table එකේ තියෙන numbers පිළිවෙලට අපේ sampling frame එකේ තියෙන numbers තෝරාගෙන අපේ sample එකට දා ගැනීමක් තමයි එතන වෙන්නේ. පැහැදිලි නැත්තම් කියන මම ආයෙ ඕන explain කරන්න. හරි. එහෙනම් මම හිතන්නේ පැහැදිලි ඒක ලොකු දෙයක් නෑ. number table එකේ තියෙන පිළිවෙලට right one more time okay මේ random number table කියන්නේ හරිද මේක මම ඉන්ටර්නෙට් එකේ ඩවුන්ලෝඩ් කරගත්තා. ඔයගොල්ලෝ දැන් උනත් ඉන්ටර්නෙට් එකේ කියලා ගහුවොත් random number table කියලා ඔයගොල්ලන්ට මෙන්න මේ PDF එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. එතකොට මේ PDF එකේ තියෙන්නේ numbers randomly තියෙන list එකක්. හරි. එතකොට මේකේ අනුව මේ මුලින්ම තියෙන number එක මොකක්ද? අංක 1. right. එතකොට අපි අපේ sampling frame එකේ අංක 1 තෝරා ගන්නවා අපේ sample එකට. right. ඒකේ දැන් අපේ sampling අපේ ඔයගොල්ලෝගේ batch එකේ ළමයින්ගේ නම් 5000ක් තියෙනවා. නම් 5000 list කරගෙන අපි ඔන්න sample එක දැන් select කරගන්න යනවා. එතකොට මුලින්ම අපි random number table කියන method එක පාවිච්චි කරනවා නම් පළවෙනි number එක මෙතන random number table එකේ පළවෙනි number එක 1නේ. එතකොට අපි පළවෙනිට තියෙන නම අපේ sample එකට ගන්නවා. නාම වල අපේ නාම කියන එක නම අපේ sample එකට ගන්නවා. right. ඊළඟට දෙවෙනි number එක මොකද්ද? දෙවෙනියට තියෙනවා number 3 නේද? ඊට පස්සේ අපි තුන්වෙනිට තියෙන නම මොකද්ද කියලා බලලා ඒ තුන්වෙනිට තියෙන නමත් අපි දාගන්නවා අපේ sample එකට. මේ තමයි අපේ sample එක. right. ඊළඟට තියෙන නම්බර් එක මොකක්ද? ආයේ නම්බර 6 තියෙනවා නේද? ඊටසේ 6 වෙනියට තියෙන නම අසංකන අපි අසංකවත් දාගන්න අපේ sample list එකට. ඔය වගේ මෙතන තියෙන numbers පිළිවෙලට යනවා. right. දැන් මෙතන සමහරට මේ දෙක තියලා ආයෙත් දෙක තියෙනකොට එතකොට ඒ වගේ අවස්ථාවල මග හැදලා ඊළඟ නම්බර් එකට යන්න පුළුවන්. right. අන්න ඒ වගේ මේකේ තියෙන පිළිවෙලට අපි numbers අපි නම් ටික සිලෙක්ට් කරගෙන යෑමක් තමයි මෙතන සිද්ධ වෙන්නේ. හරි. ඒක පැහැදිලි ඇති කියලා. තමයි simple random random number tables කියන ටෙක්නික් එක භාවිත කරලා අපේ sample එක තෝරා ගන්නවා නම් අන්න ඒ ටෙක්නික් ඒක තමයි ඒ විදිහට භාවිත කරන්න පුළුවන්. right.
එතකොට ඊළඟට දෙනවා online random number generators කියලා කරන වැඩේකුත් තියෙනවා. ඒකත් online ඔයගොල්ලන්ට try කරන්න පුළුවන්. random numbers generator එකක් through. ඒකට computer එකෙන්ම ඔයගොල්ලන්ට මේ sample එකේ නම් 5000ක් තියෙනවා නම් මේ 5000 ඔයගොල්ලන්ට 50ක් අවශ්‍යයි නම් මේ 50 දුන්න ගමන් ඒතකොට කම්පියුටර් එක විසින් නම් 50ක් සිලෙක්ට් කරලා දෙනවා මෙන්න මේ නම් 50 පාවිච්චි කරන්න කියලා. එතකොට ඒක කිසිම බයස් එකක් නැහැ. ඒක කම්පියුටර් එකෙන් තමයි අපිට තෝරලා දෙන්නේ. එතකොට අපි ඒක භාවිතා කරනවා. එතකොට අර ඉන්න 5000ක් නම් තියෙනවා. මේ 5000ටම සමාන අවස්ථාවක් තිබ්බ එතනදී ඒකට සිලෙක්ට් වෙන්න. right? එතකොට අපිට මේක random number table භාවිතා කරලා කරන්න පුළුවන්. නැත්නම් කම්පියුටර් online generators වලින් භාවිතා කරන්න පුළුවන්. නැත්නම් අපිටම මේක හැබැයි මෙතන නම් අපි හඳුනනවා නම් ඒක වැරදි. එහෙම නැතුව නිකන් නම් වලින් හඳුනා ගන්න බැරි නම් අපිට ළමයි කවුද කියලා අපිටම පුළුවන් අපි කැමති නම් සිලෙක්ට් කරගෙන යන්න. අපි ඉස්සෙල්ලාම එක සිලෙක්ට් කරනවා, ඊළඟට 5 සිලෙක්ට් කරනවා, ඊළඟට 6 වෙනි නම සිලෙක්ට් කරනවා, ඊළඟට 10 වෙනි නම සිලෙක්ට් කරනවා. ආය වගේ මේ ලිස්ට් එකේ අපි තනින් තන නම් අපිට අවශ්‍ය ප්‍රමාණයක් තෝරගෙන යනවා sample එකට. right? ඒකට එතනත් වෙන්නේ randomly අපි තෝරා ගැනීමක් තමයි සිද්ධ වෙන්නේ අපේ sampling frame එකේ ඉන්න list එකේ. right? ඒක තමයි simple random sampling කියලා අපි කියන්නේ. හරි. ඒක පැහැදිලි කියලා. මම ප්‍රශ්න තියෙනවා කමෙන්ට් chat එකට දාන්න. මම ආයෙ බලන්න සස්පෙන්ඩ් කරලා මොකද කාලය යන හින්දා මම මට කොටස් වලට යන්න ඕනේ හින්දා මම යනවා. right? ඊට පස්සේ අපි ලෙක්චර් එකෙන් පස්සේ ඔයගොල්ලන්ට ආයෙ එක්ස්ප්ලেইন කරන්න අවශ්‍ය නැහැ. මම ආයෙ කරනවා. just කියනවා systematic sampling. ඒක එකක් මේ probability sampling method එකක්. right? So systematic sampling involves you selecting the sample at regular intervals from the sampling frame. Number of each case in your sampling frame with a unique number. The first case is numbered 0 and the second is 1. So here's the first case using a random number. Calculate sampling fraction and select the subsequent cases systematically using sampling fractions to determine the frequency of selection. Right? හරි. ඒතකොට මෙතනදිත් අර sampling frame කියන එක අපිට භාවිතා කරන්න පුළුවන්. කරන්න අවශ්‍යයි. හරි. ඒතකොට sampling frame කියලා අපි කිව්වේ අපේ දැන් මම එකම උදාහරණයක් ගන්න. ඒතකොට ලේසි ඔයගොල්ලන්ගේ batch එකේ ඉන්න ළමයින්ගේ average age එක ගන්න අවශ්‍යයි. එතකොට ඔයගොල්ලෝගේ ළමයින්ගේ list එක තමයි sampling frame. ඒතකොට මෙතනදී මේ systematic sampling method එකේදී කරන්නේ මුලින්ම එක number එකක් select කර ගන්නවා simple randomly. හරි. ඊට කලින් පොඩි දෙයක් කරන්න ඕනේ. ඔයාගේ sampling frame population එක sampling frame එකේ නම් 5000ක් තියෙනවා. ඔයගොල්ලෝ decide කරගන්න ඔයගොල්ලන්ට කීයක්ද select කරගන්න sample එක විදිහට කියලා. ඒක නම් 500 යන select කරගන්නේ. එතකොට මේ නම් 5000යි 500 select කරගන්න ඕන නම් ඒක 5000 500න් දුන්නම එනවා නේද? කියලා. 10න් මේක තමයි අපේ sampling fraction එක කියලා අපි මෙතන කතා කරන්නේ. right? ඒ කියන්නේ අපි sample එක තෝරා ගන්නා වූ පළතුරේ. හරි? පළතුරේ එතකොට අපි මුලින්ම දෙවෙනි නම තෝරාගත්ත කියලා කියන්නේ මෙතනදී. right? අපි මේ sample frame එකේ දෙවෙනියට තියෙන නම තෝරාගත්තා. හරි? ඒක මුලින්ම randomly අපිට තෝරා ගන්න පුළුවන්. එක්ක random number table එකේ තියෙන number එකක් හරි නැත්නම් අපිටම තෝරා ගන්න පුළුවන් පළවෙනි number. හරි? මුලින්ම පළවෙනි දෙවෙනියට තියෙන නම තෝරාගත්තා නම් අපි ඊළඟට තෝරා ගන්න අවශ්‍යයි අපි මේ 10 sampling fraction එක එකතු කරලා 10න් එතකොට 10ට දැක යනවා කියලා 12 වෙනියට තියෙන නම අපි තෝරා ගන්නවා. right? දෙවෙනියට තියෙන නම තෝරාගත්තා 12 වෙනියට තියෙන නම තෝරාගත්තා. ඊළඟට ආයෙත් fraction එක යොත් කරනවා කියලා 12ට 10 එකතු කරලා 22යි. ඊළඟට 22 වෙනියට තියෙන නම තෝරාගත්තා. එතකොට මෙන්න මේ වගේ fraction එක අනුව බෙදාගෙන ගියාම මේ 5000 ඇතුලේ ඉන්න ඔක්කොම නම් list එකේ අවසාන 4900 ගණන් වලටම යනවා මේ 500 select කරගද්දි. right? එතකොට අපිට සමාන අවස්ථාවක් හම්බ වෙන හැමෝටම select වීමේ පළවෙනි number අපි select කර ගන්නවා ඊළඟට fraction එක යොදාගෙන
අපි ඒක depend වෙනවා ඔයාගේ population sampling frame එකේ තියෙන population count එකයි sample එක ඔයා තෝරගන්න බලාපොරොත්තු වෙන sample එකේ number එක. හරි. එතකොට ඒක අපි population count එකෙන් sample එක බෙදලා ගත්තාම fraction එක අපිට ගන්න පුළුවන්. ඒ කෙනෙක්ගේ අතර තියෙන පෞද්ගලික කීයද කියලා. ඒ fraction එක අනුව අපි මුලින්ම දැන් මෙතන අපි තෝරගත්තේ දෙකනේ. දෙවෙනි නම්බරේ තෝරගත්තා. ඊළඟට ඒකට fraction එක එකතු කරලා 12 වෙනි නම්බරේ තෝරගන්න. නේද? 12යි. ඊළඟට ඒකට ආයෙත් fraction එක එකතු කරලා ඊළඟ 22 වෙනි නම්බරේ තෝරගන්න. මේ විදිහට තෝරා ගැනීමක් තමයි මෙන්න මේ විශාල දින කලින් එකේ simple random sum table එක නැතුව ඔයගොල්ලෝගේ selection එක කරන්න පුළුවන්. right? ඒකත් ප්‍රශ්නයක් නෑ. හරි. ඒක අපේ තාක්ෂණික ක්‍රමවේදයකට ඔයගොල්ලෝ කරනවා කියන දේ ඔප්පු කරන්න තමයි simple random number tables කියන එක භාවිතා කරන්න කියන්නේ. ඒකට මොකද ඒක ස්ටෑන්ඩඩ් දෙයක් නේ. ඒකට ඒක අපි භාවිතා අපිම select කරගන්නට වඩා අපි මොකක් හරි ස්ටෑන්ඩඩ් එකක් අනුව අපි කරගෙන ගියොත් ස්ටෑන්ඩඩ් මොකක් හරි ඒතකොට අපිට කියන්න පුළුවන් right අපි මේක තෝරගත්තේ simple මේ random number tables භාවිතා කරමින් කියලා කියන්න පුළුවන් right මේක direct message එකක් ඒක මම පස්සේ දැක්කේ ඒ කියන්නේ මේ විශාල දිනා without the random number table can we do simple sampling as per our selection කියලා හරි ඒක මම තමයි මම explain කරේ අපිට random number table එක භාවිතා කරනකොට ඒකේ පොඩි credibility එකක් තියෙනවා මොකද ඒක world wide recognize කරපු එකක් නේ ඒක ලෝකෙම භාවිතා කරන දෙයක් නේ ඒකට ඒකදී අපිට කියන්න පුළුවන් අපි random number table එක භාවිතා කරලා තමයි අපේ sample එක තෝරගත්තේ කියලා. නමුත් අපිට ඒක භාවිතා කරන්න නැතුව අවශ්‍ය නම් අපිට අපේ අභිමතය පරිදි randomly නම් තෝරාගැනීමේ අවස්ථාවකුත් තියෙනවා. ඒක ප්‍රශ්නයක් නැහැ. ඒතකොට එතනදී අපි දැනුවත් වෙන්න ඕන අපිට මේ sampling frame එකේ තියෙන නම් වලින් අපි ඒ පුද්ගලයා හඳුනා ගන්න නැත්නම් අපි numbers registration numbers නම් තියෙන අපිට හොයාගන්න බෑනේ කවුද මේ කියලා ඇත්තටම. ඒතකොට අපිට ඒ වගේ අවස්ථාවකදී අපිට පුළුවන් numbers කීපයක් අපිට අවශ්‍ය විදිහට තෝරා ගන්න. right? okay. ඒ systematic sampling තමයි අපි කතා කරේ දෙවෙනියට. එතන ඒකත් පැහැදිලි ඇති කියලා. ඊළඟට කතා කරනවා stratified random sampling ගැන. right? stratified random sampling. So මේකෙදි මොකක්ද භාවිතා කරන ක්‍රමවේදය කියලා අපි බලමු. Stratified random sampling is modification of random sampling in which you divide the population into two or more relevant significant strata based on one or number of attributes. Choose a stratification variable. So variable divide the sampling frame into discrete strata. Strata again quotas, right? So number of each cases within each stratum with the unique number as discussed here. Select your sample either simple random or systematic sampling as discussed earlier. So මෙතනදී අපි මේ sampling frame එකක් භාවිතා කරන්න පුළුවන්. දැන් අපි මෙතන නම් 5000ක් තියෙනවා කියලා අපි කියමු නම් කලින් කරපු එකම උදාහරණයක් ගත්තොත් ලේසි නේද? ඔයගොල්ලෝගේ batch එකේ ළමයි නම් 5000න් නම් තියෙනවා මේ ඔයගොල්ලෝගේ sampling frame එකේ Excel sheet එක කියලා හිතන්න. එතකොට මේකේ ඔයගොල්ලන්ට ඕන 500න් එතකොට මේ 5000 ඔයගොල්ලෝ කොටස් 10කට බෙදනවා නේද? කොටස් 10කට බෙදුවොත් මේ හරියට 500 ගානේ කොටස් වලට එන්නේ. එතකොට 5000 අපි අපිට 500ක් නම් අවශ්‍ය වෙන්නේ. එතකොට 10 න section ඉස්සෙල්ලා කතා කරපු section එක හා සමාන දෙයක් තමයි. එතකොට මේ 5000 අපි බෙදනවා කොටස් 500 ගානේ කොටස් 10කට. right? sampling frame එක නම් තියෙන මේ විදියට. ඒක කොටසකට නම් 500ක් වෙන විදියට අපි මේක කොටස් 10කට බෙදාගෙන යනවා. නම් ලිස්ට් එකම තමයි බෙදන්නේ. එතකොට
මේ එහෙම බෙදාගෙන ඊට පස්සේ අපි randomly මේ 500 මේ කොටස් 10 එක සෙට් එකක් තෝරා ගන්නවා අපේ සාම්පල් එක විදියට. right එතකොට සාමාන්‍ය මෙතන 500 ගාන සෙට් 10ක් තියෙනවනේ. එතකොට නම් 5000යි. එතකොට අපි randomly මොකක් හරි මේ දෙක අපිට බයස් මොකක් හරි බයස් එකක් නැතුව අපි මොකක් හරි පක්ෂපාතීත්වයක් ඇති නොවන ආකාරයට අපි මොකක් හරි මේ 10න් තුන්වෙනි තියෙන සිලෙක්ට් තුන්වෙනි තියෙන නම් 500 සිලෙක්ට් කරගන්න පුළුවන් අපේ සාම්පල් එක විදියට. එතකොට මේ අපි මේක අපි කියන ස්ටාර්ට් සයිට් කියන්නේ ඒකයි. අපි ස්ටාර්ටර්ස් වල නැත්නම් කොටස් වලට බෙදෙනවා අපේ සාම්පලින් ෆ්‍රේම් එක. නැත්නම් අපේ පොපියුලේෂන් එකම අපිට අවශ්‍ය සාම්පල් එකේ සයිස් එක බේස් කරගෙන අපිට අවශ්‍ය සාම්පල් එක 500යි. ඒක බේස් කරගෙන අපි 500න් අපේ පොපියුලේෂන් එක 5000යි. ඒකේ සාම්පල් එක 500ක් අපිට අවශ්‍ය වෙන්නේ. එතකොට ඒක බෙදුවම 10 කොටස් වලට තමයි කඩන්නේ. කොටස් 10කට කඩා ගන්න ඕනේ. කියන්නේ ස්ටාර්ටර්ස් 10කට කඩනවා. ඊට පස්සේ ස්ටාර්ටර්ස් 10න් අපි randomly සිලෙක්ට් කර ගන්නවා එක ස්ටාර්ටර් එකක්. මොකක් හරි එක කොටසක් අපි තෝරා ගන්නවා අපේ සාම්පල් එක විදියට. මේක තමයි simply මේ stratified simple random sampling කියලා කියන්නේ. ඒතකොට මෙතනදී මොකක් හරි විශේෂ සාධකයක් මත නෙමෙයි අපි බෙදන්නේ. බෙදීමක් කරන්නේ. ඒක එතකොට ඒ කියන්නේ අපි හිතන්න regions අනුව අපි බෙදලා එහෙම නැහැ. ඒ කියන්නේ දැන් ඔයගොල්ලෝගේ ළමයි 5000 එක region centers තියෙන ලංකාවට කොළඹ region set එකේ වෙනම set එකක් ඉන්නවා. යක්නා වෙනම ඉන්නවා. මාතර වෙනම ඉන්නවා නේද? කැන්ඩි වෙනම ඉන්නවා. එතකොට අපි ඒක එහෙම මෙතන බෙදීමක් වෙලා නැහැ. ඒ ඔක්කොම එකට මික්ස් වෙලා තමයි මේ සාම්පලින් ෆ්‍රේම් එක ඇතුලේ තියෙන්නේ. නැත්නම් මේකේ පළවෙනි 500 ඉන්නේ කොළඹ regional set එක විතරයි. දෙවෙනි 500 ඉන්නේ කැන්ඩි regional set එක විතරයි නම් එතකොට මේක සාර්ථක වෙන්නේ නැහැ. මෙතන අපි කියනවා සාම්පල් එක ඇතුලේ විෂම ජාතිය වෙන්න ඕන. නැත්නම් ඒ කියන්නේ විෂම ජාතිය වෙන්න අවශ්‍යයි. right ඒක ඇතුලේ ඉන්න පුද්ගලයන් විවිධාකාර වෙන්න අවශ්‍යයි. මෙතන නම් අපි එක මොකක් හරි විශේෂ දෙයක් කියන්න බෑ. දැන් මොකක් හරි පොපියුලේෂන් එකේ ඉන්න ඒක ඇතුලේ ඉන්න තරුණ ගැහැණු පිරිමි එක වයස් මට්ටම් වල එක ආදායම් මට්ටම් වල පුද්ගලයෝ ඉන්නවා කියලා. එතකොට එතනදී අපි කිසිම බෙදීමක් කරන්නේ නැතුව අපි තරුණ පිරිස විතර තෝරගන්නවක් නැහැ. ළමයි විතර සිලෙක්ට් කරගන්න නැහැ. ආදායම විවිධ ආදායම් මට්ටම ඉන්නයි. එතකොට මේ සාම්පල් එක මේ අපි තෝරගන්න මේ සාම්පල් එක ඇතුලේ ඒ විවිධාකාර පුද්ගලයන් ඉන්න පුළුවන්. මෙතන ඉන්න පුළුවන් කොළඹ රීජනල් සෙට් එකේ කෙනෙක්, නැත්නම් ජක්නාවල තව කීප දෙනෙක්, මාතල කීප දෙනෙක්. ඒ වගේ හැම පොපියුලේෂන් එකේ හැමෝම ආවරණය වෙන විදිහට මේ වාගේ සිලෙක්ට් කර ගන්නා වූ සාම්පල් එක ඇතුළ කවර් වෙන්න අවශ්‍යයි. right ඒක තමයි මෙතන කතා කරන්නේ මේ stratified random sampling කියලා. ඊළඟට අපි කතා කරනවා cluster sampling කියලා. right ඒකට cluster sampling වලදී අපි කරන්නේ cluster sampling is just natural divisions. Cluster sampling is on the surface similar to the stratified sampling, as you need to divide the population into discrete groups prior to sampling. The groups are termed the clusters in the form of sampling and can be based on natural occurring grouping. Choose the cluster grouping for your sampling frame. Number each clusters with unique number. First cluster is 0. Select your sample using some form of random sampling as discussed earlier. එතනදී අපි කරන්නේ අපේ population එක සම්පූර්ණ කොටස් වලට බෙදනවා වගේම හැබැයි එතන බෙදද්දී අපි මොකක් හරි එක විශේෂයක් අනුව තමයි බෙදන්නේ. අපි හිතන්න මේ කලින් ගත්ත උදාහරණයක් ගත්තොත් කොළඹ රීජනල් සෙට් එකේ ඒ 5000න් ඉන්නවා කියන්නේ 1000ක්. ඊට පස්සේ කැන්ඩි රීජනල් සෙට් එකේ ඉන්නවා 500ක්, මාතවේ ඉන්නවා තව 100ක්. ඔය වගේ ළමයි ඉන්නවා කියලා හිතන්න. ඒතකොට අපි සාම්පල් එක තෝරා ගන්න ඉතින් අපිට අවශ්‍ය අපේ මේ 500 තෝරා ගන්න අපිට අවශ්‍ය නම් මේ හැම
අපේ රීජන් සෙන්ටර් 10ක් තියෙනවා. රීජන් සෙන්ටර් 10 වෙනි ළමයි ඇතුළත් වෙන ආකාරයට අපේ සාම්පල් එක සිලෙක්ට් කරගන්න. මේ අවස්ථාවේදී අපි මේ ඒ ක්ලස්ටර්ස් අනුව අපි හැම රීජන් සෙට් එකෙම අපිට අවශ්‍යයි නම් ඒ අපි බෙදාගත්ත ක්ලස්ටර්ස් වලින් ඒ 500 ඇතුළත් වෙන ආකාරයට 5000න් 1000ක්ම ඉන්නේ කොළඹ රීජන් සෙන්ටර් එක. ඒකට පහෙන් එකක්ම කොළඹ වලින් ඇතුළත් වෙන්න ඕනේ. ඒකට 500න් එක බෙදලා ඒ කොටස වෙන ආකාරයට right අපේ population එක අපේ clusters වලට බෙදලා එතකොට ඒ අනුව අපි ඒක එක කොටසෙන් හැම කොටසෙන්ම ඇතුළත් වෙන ආකාරයට මේක අපි දැන් දක්නා කියලා. ඒකට candy marker right කොළඹ 1000ක් ඉන්නවා ඒකෙන් අපේ 500 සිලෙක්ට් කරගන්න පහෙන් එකක් එන විදිහට තෝරගන්න අවශ්‍ය වෙනවා right. ඊළඟට candy වල 500 ඉන්නේ 10ක් වෙන විදිහට අපි 500න් තෝරගන්න අවශ්‍ය වෙනවා right. ඒ විදිහට අපේ ඉන්න එකේ ක්ලස්ටර් එකට ඇතුළත් වෙන ප්‍රමාණය අනුව ඒකේ අපේ සාම්පල් එකට කොච්චර ප්‍රමාණයක් ඒ හැම ක්ලස්ටර් එකෙන්ම අපේ සාම්පල් එක සංයුක්ත වෙන ආකාරයට ඒ තෝරා ගැනීම සිද්ධ කරන්න අවශ්‍යයි. ඊළඟට කතා කරනවා තව probability sampling technique එක multi stage sampling කියලා right. So මෙතනදී කියන්නේ sometimes called multi stage cluster sampling in the development of cluster sampling is normally used to overcome the problems associated with geographical dispersion of population when face-to-face contact is needed or where expensive or time-consuming to construct a sampling frame for large population geographical area, right? So මෙතන අර cluster sampling එකේම තව දිගුවක් තමයි මෙතන සිද්ධ වෙන්නේ. ඒතර අපි මේක බෙදාගත්ත එකේ clusters වලට නමුත් මෙතනදී අපිට අපේ තියෙන ඒකම reach අපේ face to face interview ගන්න අවශ්‍ය වෙනවා කියන්නේ මේ research එකේ ඒතර අපිට ජෆ්නා වලට යන්න හැකියාවක් නැහැ. එතකොට මෙතන අපි වඩාත් කොළඹ ගම්පහ ඒ වගේ අපිට reach කරන්න පුළුවන් areas වලට වැඩි බලක් දීලා ඒගොල්ලෝගෙන් අපි තෝරගන්නවා අපේ sample එක. right? අනේ ඒ වගේ sampling technique එකක් විදිහට අපි මේක භාවිතා කරනවා නම් අපි කියනවා multi stage sampling නැත්නම් multi stage cluster sampling කියලා. clusters වලට බෙදලා අපිට වඩාත්ම පහසුවෙන් reach කරන්න පුළුවන් අපේ අවස්ථාව අනුව ගැලපෙන sample එක තෝරා ගැනීම තමයි මෙතනදී සිද්ධ වෙන්නේ. right ඒ අපි කතා කරේ probability sampling techniques ගැන. right just අපි කතා කරන බලාපොරොත්තු වෙනවා non probability sampling techniques මොනවද කියන්නේ. so non probability sampling techniques වල අපි කිව්වා කලින් වගේ සමාන අවස්ථාවක් හම්බෙන්නේ නැහැ සියලුම population එකේ ඉන්න සියලුම දෙනාට sample එක select වෙන්නේ. non probability sampling or random sampling provides a range of alternative techniques to select sample based on your subjective judgment. right එතකොට researcher ගේ judgment එක base කරගෙන තමයි මෙතන sample එක select වීමක් වෙන්නේ. ඒතකොට මේ ගොඩක් වෙලා non probability sampling techniques තමයි qualitative researchers වල භාවිතා වෙන්නේ. quantitative researchers වලදී ගොඩාක් වෙලාවට probability sampling techniques භාවිතා වෙනවා කියලා අපිට සරල අදහසක් ගන්න පුළුවන්. right this sample would provide you with an information to which case study in which to explore your research question and gain theoretical insights. right alternative limited resources or inability to specify a sampling frame may dictate the use of one or number of non-probability sampling techniques. right කලින් අපි probability sampling techniques එකේදී අපි භාවිතා කරන sampling frame එකක්. ඒත් අපි හිතන මේ සමහර researchers වලදී අපිට එහෙම sampling frame එකක් හදාගන්න නොහැකි වෙන්න පුළුවන්. අපේ population එකේ ඉන්න හැමෝගෙනම විස්තර අපිට යොදා පාවිච්චි කරන්න අපිට සමහරට අවබෝධයක් නැති වෙන්න පුළුවන්. ඒ තොරතුරු ගන්න හැකියාවක් නැති වෙන්න පුළුවන්. ඒ අවස්ථාවලදී මේ techniques භාවිතා කරන්න පුළුවන් sample එක select කරගන්න. right so sample size එක ගැන මෙතන කතා වෙනවා. අපි කාලේ පොඩ්ඩක් සීමිත හින්දා අපි ඉක්මනට යන sampling techniques ගැන කතා කරා. ඒත් පළවෙනි එක තමයි quota sampling.
right මේ එකිනෙක ගැන අපි කතා කරන බලාපොරොත්තු වෙනවා එතකොට අපි මේ කතා කරන්නේ non probability sampling techniques කියන්නේ right ඒකේ පළවෙනි එක තමයි quota නේද quota sampling right quota sampling is normally used for large populations. It is based on the premise that your sample will represent the population as the variability in your sample for various quota variables in the same that is in the population. Divide the population into specific group, calculate the quota for each group based on the relevant available data. Give each interviewer an assignment to which states the number of cases in each quota from which they must collect data. Combine data and by interviewer to provide the full sample. කලින් කතා කළා වගේම අපේ අපිට ගන්න අවශ්‍ය sample එකේ size එක decide කරලා පස්සේ අපි ඒක quotas වලට බෙදලා අපි මොන අපේ interviewers ලා 10 දෙනෙක් ඉන්නවා නම් අපි උන්ට interview කරන 10 දෙනාට බෙදනවා අපේ sample එක 100ක් නම් ඒ 10 දෙනාට 10 ගානේ 100ක් බෙදනවා නේද? එතකොට ඔවුන් ඒ අදාළ quotas වලට ගිහිල්ලා ඒ data collect කරලා කිරීමක් තමයි මෙතන මේ quota sampling කියලා අපි කතා වෙන්නේ right then purposive sampling purposive judgmental sampling enables you to use judgment to select cases based that will best enable you to answer your research questions to meet your objectives right එතන මේ කතා කරන්නේ අපි කලින් කතා කරා qualitative researchers වලදී ගොඩක් researcher ට අවශ්‍ය වෙනවා කියලා අපිට එයාට වඩාත්ම සුදුසු ඒ දැනුම තියෙන ඒ තොරතුරු ගන්න පුළුවන් පුද්ගලයා හඳුනා ගන්න ඒ sample units හඳුනා ගන්න. අන්න ඒ අවස්ථාවවලදී මේ purposive sampling කියන එක භාවිත කරන්න පුළුවන්. ඒ තමන්ගේ research problem එක අනුව research question එක අනුව වඩාත්ම සුදුසු පුද්ගලයන් කවුද ඒ sample එක විදිහට අපි දත් එකතු කරන්න ඕන කාගෙන්ද කියලා එයා judge කරලා එයා තීරණය කරලා ඒ අනුව sample එක select කර ගැනීමක් තමයි මේ purposive sampling වල සිද්ධ වෙන්නේ. ඒතකොට ඒක research එක අනුව depend වෙනවා ඒක decide කරන්නේ අදාළ researcher right snowball sampling කියලා method එකක් තියෙනවා මෙතනදී snowball sampling is commonly used when it is difficult to identify the member of the desired population right සමහර අවස්ථා තියෙනවා අපිට හදියටම අපේ population එක කවුද කියලා හඳුනා ගන්න නොහැකි අවස්ථා නේද මේ snowball sampling නේද ඒ මේ snowball sampling කියලා කියන්නේ snowball කියන්නේ මොකක්ද හිම බෝලයක් නේද දැන් හිම බෝලයක් හිම කියන්නේ ආත්තරම අපිට ලොකු අයිඩියා එකක් නැහැ මේවා යුරෝපේ බිහි වෙච්ච තියරිස් සහ මේ නම් ඒගොල්ලෝ දාලා තියෙන්නේ ඒතකොට ඒගොල්ලෝ නම් ස්නෝ ගැන දන්නවා හිම ගැන දන්නවා නේද ඒතකොට හිම කුට්ටියක් ගත්තොත් බෝලයක් පොඩි බෝලයක් හදලා අප හිම කන්දක් උඩින් නම් දැම්මොත් එහෙම නේද මේ බෝලේ පෙරලීගෙන එද්දි මේක ටික ටික පල්ලෙහාට එද්දි මේක ලොකු බෝලයක් බවට පත් වෙනවා මේ තියෙන හිමත් එක එකතු වෙලා මේක ලොකු බෝලයක් බවට පත් වෙනවා ඒතකොට අන්න ඒ වගේ එහා සමාන දෙයක් මෙතන සිද්ධ වෙන නිසා තමයි මේ ස්නෝබෝල් sampling කියලා මේකෙදි මේ නම භාවිතා කරලා තියෙන්නේ right ඒතකොට මෙතනදී අපි මේක ගොඩක්ම භාවිතා කරන අපිට හරියටම අපේ sample එක අපේ population එක කවුද ඉන්නේ population එක කියලා අදහසක් නැත්තම් right හිතන්න ඔයගොල්ලන්ට ලංකාවේ ඉන්න ගණිකාවන් ගැන රිසර්ච් එකක් කරන්න අවශ්‍යයි කියලා ප්‍රොසිටියුට්ලා ගැන. එතකොට ඔයගොල්ලන් සමහර විට ඔයගොල්ලෝ දන්නේ නැහැ නේද? සමහරට බොහොම අමාරුවෙන් සෝසෝ හොයලා එක්කෙනෙක් හොයාගත්ත කියන්නේ. right? එක්කෙනෙක් අපි කොහෙන් හරි ගණිකාවක් හොයාගත්තා. අපි දත් එකතු කරා. right? එතකොට අපි අතරම ලංකාවේ ගණිකාවෝ කීයක් ඉන්නවද? නම් මොනවද? ඔහොමලා අපිට sampling frame එකක් හදන්න බෑනේ ඇත්තට. නේද? මේ වගේ අවස්ථාවල අපිට මෙන්න මේ snowball sampling technique එක භාවිත කරන්න පුළුවන්. අපි ඔන්න බොහොම අමාරුවෙන් එක්කෙනෙක් කොහොමයි හොයාගන්න ඕන. එක්කෙනෙක් කොහෙන් හරි හොයාගන්න වෙනවා. අපේ දින contacts වල. හරි. ඊට පස්සේ මේ පුද්ගලයාව ඉන්ටර්වයුව කරලා ඊට පස්සේ එයාත් එක්ක ඒ සම්බන්ධතාවයත් එක්ක එයාට පොඩ්ඩක් කියනවා අපිට පුළුවන් නම් තව කීප දෙනෙක් ඔයා රිෆර් කරලා දෙන්න. like ඒගොල්ලෝ දන්නවනේ ඒගොල්ලන්ගේ සමාජයේ ඒගොල්ලෝ ආශ්‍රය කරනවානේ එකිනෙකා. ඒතකොට ඒගොල්ලන් ගාව contacts තියෙනවා. ඒතකොට මේ පුද්ගලයාට පුළුවන් තව කීප දෙනෙක්ගේ contacts දෙන්න. right මේ ඔයා like මෙයා ගාවට යන මෙයාව contact කරන්න මෙහෙම කියලා ඊට පස්සේ ඒ කට්ටිය ගාවට ගියාම ඒ කට්ටිය තව කීප දෙනෙක්ගේ numbers දෙන්න පුළුවන්.
right snowball එකේ තමයි දැක්කද ටික වැඩි වෙනවා right ඒ වගේ රිෆරන්ස් වලින් අපි එකිනෙක ඒ රිෆරන්ස් සලහා ඒගොල්ලෝ හඳුන්වා දෙන පුද්ගලයන් හරහා අපි මේ සාම්පල් එක අපි සිලෙක්ට් කර ගන්නවා නම් අපි කියන ස්නෝබෝල් සාම්පලින් ටෙක්නික් එකක් කියලා. ඒතකොට මෙතනදී ගොඩාක්ම මේක පාවිච්චි කරන්න අපේ පොපියුලේෂන් එක අපිට හරියට අයිඩෙන්ටිෆයි කරගන්න බැරි අවස්ථාවල. මෙතන මේ දක්වලා තියෙන උදාහරණයක් the people who are working while claiming unemployment benefit. මේක ඇත්තටම ලංකාවේ මේ උදාහරණයක් නෙමෙයි. ඔය unemployment benefit කියන්නේ පිට රටවල දෙන දෙයක් ලංකාවේ නම් එහෙම දෙන්නේ නැහැ. මේ unemployment benefit කියලා පිට රටවල ඔයගොල්ලෝ ඉන්න මිනිස්සෙක් ජොබ් එකක් කරේ නැත්නම් ඒ පුද්ගලයාට ගෙවීමක් කරන රජය විසින්. හරිද? ලංකාවේ එහෙම ගෙවන්නේ නැහනේ. ලංකාවේ ජොබ් එකක් කරලාම තමයි ආදායමක් ගන්න පුළුවන්. ඒකට ඒ රටවල් දිනු රටවල් වල ඒගොල්ලෝ මිනිස්සුන්ගේ බදු අය කරනවා වගේ මේ බදු සාධාරණව අවශ්‍ය පුද්ගලයන්ට බෙදලා දෙනවා. නැත්නම් සමාජ සාධාරණත්වයක් ඇති වෙන්න බෑ නේද? ඒ වගේ ඒක ගැන උඩ කතා කරන්නේ නැතුව මම නිකන් බලා අදහසක් කියන්න ඕනේ දෙයක් මතක් කළේ. ඒතකොට මෙතන මේ ඉතිකල් නැති දෙයක් නේද? ජොබ් එකක් නැතුව ඒ ගන්න ඕන බෙනිෆිට් එක රජෙන් කම්පැනි බෙනිෆිට් එකක් ජොබ් එකක් කරන ගමන් ලබා ගන්නවා නම් ඒක වැරදි. ඒ වගේ පුද්ගලයන් ගැන අපි රිසර්ච් එකක් කරනවා නම් එතකොට ඒගොල්ලෝ ඇත්තටම කියන්නේ නැහැ නේද? එහෙම පුද්ගලයන් ගැන ඒක ඉල්ලීගල් දෙයක් අන්එතිකල් දෙයක්. ඒතකොට ඒ වගේ පුද්ගලයෝ හොයාගන්න ටිකක් අමාරුයි. ඒතකොට එක්කෙනෙක් හොයාගත්තොත් සමාජයට එයා දන්නා වෙනකොට තව ඒ වගේ කරන පුද්ගලයෝ නේද? අන්න ඒ වගේ අවස්ථාවලදී මේක භාවිතා කරන්න පුළුවන්. right? මේක තමයි සිම්ප්ලි මේ කියලා තියෙන්නේ. right? රෙෆරන්ස් මාර්ගයෙන් අපේ සාම්පල් එකේ දත්ත එකතු කරන ක්‍රමවේදය ගැන. ඊළඟට කියනවා self selection sampling කියලා. self selection sampling කියන්නේ මොකක්ද? Because when you allow each case, usually individuals to identify each their desire to take part in your research, you therefore publicize your need for case either by advertising to appropriate media or by asking them to take part, collect data from those who respond. එතනදී අපි researcher විසින් කිසිම involvement එකක් ලොකුවට වෙන්නේ නැහැ. self selecting කියන්නේ මේක self selecting කියන්නේ researcher කරන selection එකක් නෙමෙයි කියන්නේ අපිට data දෙන්න බලාපොරොත්තු වෙන පුද්ගලයෝ ඉන්නවනේ. එහෙනම් අපේ research එකට එන්න අපි කැමැත්තෙන් research එකට එන්න කැමති පුද්ගලයන්ට විරුද්ධ ආරාධනාවක් කරනවා. ඒක අපිට පුළුවන් පත්තරේ ඇඩ්වර්ටයිස්මන්ට් එකක් දාන්න අපි මෙන්න මේ වගේ research එකක් කරනවා. ඔයා මේකට සම්බන්ධ වෙන්න කැමති නම් ඔයාට අපිට අපේ ඊමේල් ඇඩ්‍රස් එක දාලා මෙන්න මේකට ඊමේල් එකක් දාන්න. නැත්නම් අපේ ෆෝන් නම්බර් එක දාලා මේ ෆෝන් එකට කෝල් එකක් දෙන්න නැත්නම් මැසේජ් එකක් දාන්න කියලා කියන්න පුළුවන්. right? එතකොට අන්නේ මේ මැසේජ් එක දැකලා අපේ ඒ population එකේ ඉන්න පුද්ගලයෝ කෝල් කරලා මේකට self selecting මේ පුද්ගලයන්ම තීරණය කරලා මේකට සම්බන්ධ රිසර්ච් එකට සම්බන්ධ වෙන්න පුළුවන්. අන්න ඒ වගේ අවස්ථාවල අපි රිසර්ච් එකට සම්බන්ධ වෙන කැමැත්තෙන් සම්බන්ධ වෙන පුද්ගලයන් අපේ සාම්පල් එකේ තෝරා ගන්නවා නම් අපි අනේ අවස්ථාවල කියන self selecting method එක භාවිතා කරලා කියලා. මම මේක දැක්කා ඒක ෆිල්ම් එක මේගොල්ලෝ රිසර්ච් එකට ඔබ්සර්වේෂන් එකක් කරන්න ඇඩ්වර්ටයිස්මන්ට් එකක් දාලා මෙන්න මේ අපි රිසර්ච් එකක් කරනවා මේකට ඔයගොල්ලෝ සම්බන්ධ වෙන්න කැමති නම් ඔයගොල්ලෝ ඔයගොල්ලෝ පොඩි ගෙවීමකුත් කරනවා කියලා. ඒතකොට ඒ ගෙවීම බලාපොරොත්තු වෙන සමහරු ඇවිල්ලා ඒකට සම්බන්ධ වෙලා කරන්නේ. ඒ වගේ මෙතඩ් එකක් තමයි self selection sampling method කියලා කියන්නේ. ඒකට අපි මේ population එකේ ඉන්න අයට විරුද්ධ ආරාධනාවක් කරනවා. ඒ අරහා ඔවුන් සව කැමැත්තෙන් මේකට සම්බන්ධ වීමක් තමයි සිද්ධ වෙන්නේ. ඒකට අපේ රිසර්ච් එකේ පැත්තෙන් කිසිම බාධාවක් හෝ ඒකට අනුබල දීමක් හෝ කිසිම දෙයක් නැහැ. ඒ කවුරු හෝ ඒ සම්බන්ධ වෙන කට්ටියව අපිට සිලෙක්ට් කරගන්න සිද්ධ වෙනවා. right? ඊළඟ තමයි convenience sampling. මේක තමයි ගොඩාක් අපි භාවිත කරන්නේ. අපිට පහසු පුද්ගලයන් තෝරා ගන්න. Selecting absurdly those cases that are easiest to obtain for your sample, such as the persons interviewed at random in a shopping center for television program or book about entrepreneurship you find at the airport. And what careers සමහරවිට ඔයගොල්ලෝ දැකලාද ඔය data collect කරනවා. දැන් මටත් වෙලා නැහැ මම කැලි පන්සල් ගිය වෙලාවක පන්සල් ළමයි දෙනෙක් ඇවිල්ලා මම අපි මේ රිසර්ච් එකක් කරනවා දත්ත දෙන්නේ ඕගොල්ලෝ ඔයාගෙන් අපිට තෝරා ගන්න පුළුවන් කියලා අහලා
ඒ වෙලාවට ප්‍රශ්න වගේක් අහලා බයික් ටයර්ස් ගැන. ඒ කියන්නේ මගෙන් තොරතුරු ලබා ගත්තානේ. අන්න ඒ වගේ මෙතඩ් එක තමයි කන්වීනියන්ස් සාම්පලින් කියන්නේ. ඒ වෙලාවට Tamanට වඩා ඒ වෙලාවට අප්‍රෝච් කරන්න පුළුවන් පුද්ගලයන්ට හම්බ වෙලා ටක් ගාලා තොරතුරු ලබා ගන්නවා නේ. ඒ වගේ ඔයගොල්ලෝ කම්පැනියක් ගැන කරනවා. ඒ කම්පැනි ඔයාට වඩාත්ම හිතවත් කට්ටිය ඉන්නවනම් ඒතකොට ඒගොල්ලෝගෙන් දත් එකතු කරන්න ලේසිනේ. ඒගොල්ලෝ ඔයාට කැමැත්තෙන් දත් දෙන්න තියෙන අවස්ථාවක් වැඩිනේ. ඒතකොට ඕගොල්ලෝගේ පහසුව ගැන හිතලා ඕගොල්ලන්ට පුළුවන් ඒ පුද්ගලයන්ව සිලෙක්ට් කරගන්න ඕගොල්ලෝගේ සාම්පල් එක විදියට. නැත්නම් ඔයගොල්ලන්ට වඩාත්ම පහසුවෙන් සම්බන්ධ වෙන්න පුළුවන් ඔයගොල්ලෝ කනෙක්ෂන් එක තියෙන ලොකු වියදමක් කියන්නේ නැතුව ඒගොල්ලෝ හම්බෙන්න පුළුවන් නම් ඉන්ටර්වයුව කරන වගේ අවස්ථාවලදී ගොඩාක් දුර ඉන්න නැතුව ඔයගොල්ලෝ ළඟපාත ඉන්න කට්ටිය අන්න ඒ වගේ තම රිසර්චර්ගේ පහසුව බේස් කරගෙන සාම්පල් එක සිලෙක්ට් කර ගන්නවා නම් අපි කියනවා ඒක කන්වීනියන්ස් සාම්පලින් මෙතඩ් එකක් කියලා. ඒකට මෙන්න මේ ඔය මෙතඩ්ස් ටික තමයි non probability sampling methods වල අපි කතා කරලා. ඒතකොට මේ non probability sampling techniques වල අර probability sampling techniques වල වගේ සියලුම දෙනාට සමාන අවස්ථාවක් හම්බෙන්නේ නැහැ. එතනද කිසියම් වූ biasness එකක් නැත්නම් පක්ෂපාතීත්වයක් ඇති වෙන්න පුළුවන් sample එක select කර ගැනීමේදී. හරි. ඒක තමයි සරලව මේ sampling technique ගැන මම පොඩ්ඩක් අන්තිමට පොඩ්ඩක් ඉක්මනට ගියා. එතන okay කියලා මම කැමති පොඩ්ඩක් මේ අයින් වෙන්න එපා. මේ පොඩි YouTube වීඩියෝ එකක් තිබ්බා මම හිතනවා ඒක මේ ගොඩක් හොඳ වීඩියෝ එකක් කියලා ඔයගොල්ලන්ට මේක ස්ටඩි කරද්දී මම පොඩ්ඩක් ඒක ඔයගොල්ලන්ට ෂෙයා කරන්න පොඩ්ඩක් ඒක බලන්න. එතකොට අපි අද කතා කරපු ටික ඔයගොල්ලන්ට ආය රිවයිස් වීමක් වෙයි. නැවත මතක් වීමක් වෙයි. මේ මොකද්ද අද අපි කතා කරේ කියලා. right. Through my online store alone, we've sold over $500,000 worth of spices. That's so crazy. This short animated video. Explains the concept of sampling and the different types. Sound එක ඇහෙනව නේද? Sound එකයි වීඩියෝ එකයි පේනවා. chat එකට දාන්න පොඩ්ඩක්. ඔව් එහෙනම්. sound එකත් ඇහෙනවද? ඔව් sound එක ඇහෙනවා. right. Of sampling that are used in research. So don't go anywhere else. Just sit back, relax, and enjoy the video. Hello, and welcome to yet another video series from Digital Learning, your one-stop solution for all your learning needs. So before we understand sampling and its type, let us first understand the difference between these two terms, population and sample. So sample is a small group selected from population to represent the entire population. So when you conduct research about a group of people, it is almost impossible to collect data from every person in that group. Instead, you select a sample, and that sample is a group of individuals who will actually participate in the research and will represent the entire population. Sample is basically a subset of population that is based on the fact that it is drawn from the population. Now, what is population? Population is a group from which the sample is drawn. Exact population will depend upon the scope of the study. Let us understand with some real-life examples here. Millions around the world are infected because of this COVID-19. And many companies are in progress of developing vaccines, and in the process they're also doing some clinical trials. So they will select a small portion of people from different background, probably age, gender, and those who are infected with COVID-19 as a sample, and then will perform a study on these individuals.
because it's not possible to conduct tests on millions of individuals at one time. So that is the difference between the population and sample. Now let us understand what is sampling. Sampling is a method that allows researchers to infer information about population based on the results from sample without having to investigate every individual. So reducing the number of individuals in a study reduces your cost, your workload, and may make it easier to obtain a high quality information. To draw a valid conclusion from your result, you have to carefully decide how will you select a sample that is the representative of the group as a whole. So broadly speaking, there are two different categories of sampling. One is the probability sampling and next is the non-probability sampling. Probability sampling. So probability sampling is based on the fact that every member of population has known an equal chance of being selected. This method is based on the theory of probability. For example, when you flip a coin, there are 50-50 chance of getting a head or tail. And if you flip a coin once more, again the chance of getting a head or tail is 15-50. Even if you flip a coin 100 times, the next time when you flip a coin, the chance of getting a head or tail will still be 50 or 50. But in that case, you still want to investigate the coin and why it is coming up head or tail every time. The bottom line of random selection process here is that equal probability and the independence of events. Now, when we talk about the non-probability sampling, it involves random selection based on convenience and other criteria, allowing you to easily collect initial data. So the main focus is that it is allowing you to select samples based on convenience. Probability sampling. So probability sampling is based on the fact that every member of population has known an equal chance of being selected. There are four types of probability sampling. The first is the simple random sampling. So the simple random sampling is a technique in which every member of study population has equal chance of being selected. Here the selection of items completely depends on chance and randomness, and therefore this technique is also known as method of chance. Let us assume that we have this population which represents a broad category of people of different age, sex, nationality and profession. And if we have to apply this simple random technique, we will select a sample from this population based on randomness and by chance. So the sample that we have are from these four individuals that we have selected. So these are selected based on randomness and by chance. The logic behind using this simple random technique is to remove the bias from the selection process. Next is the systematic sampling. In systematic sampling, the first element is selected randomly from the list or from the sequential files, and then every nth element is selected. Let us assume again that we have this population which again represent the broad category of people, and if we have to apply this technique of systematic sampling, we will select sample from this based on the fact that we will select first sample randomly, it could be anyone, and then we will apply the nth element from this list. So in this case we will pick the third element and member from the population. So every third member from the sequence will be picked from the population to represent the systematic sampling. This method is different from simple random sampling since every possible sample of nth element is not likely to be equal. Introducing SpeechAllo,
The most natural sounding text-to-speech software on the market. Hey, I'm Joey. Cluster sampling. So cluster sampling is a sampling procedure that involves randomly selecting a particular cluster of an element from a group of population and subsequently selecting every element of a selected cluster for study. So with cluster sampling, the researchers will divide the population into separate groups called clusters, which could be groups of externally homogeneous but internally heterogeneous groups. So then a simple random sample of a cluster is selected from a population. Let us assume that we have this population which represents a broad category of people of different age, sex, nationality and profession. And if we have to apply this sampling technique, then we divide the entire population into different groups, which is externally homogeneous but internally heterogeneous group called clusters. And after identifying a particular cluster that we will use for using this thing, we will pick all the elements of that selected cluster to be included in the study. Stratified sampling. So the probability sampling procedure that involves dividing the entire population into groups or strata defined by presence of certain characteristics like age, or maybe based on geography like north, south, east, west, or maybe male or female, and then randomly selecting sample from each strata. So let us assume that we have again this population which represents a broad category of people, and we divide this entire population into different strata. So let us first divide this into different strata. In this case, we are dividing based on male and female, elderly people, and the three stratas. Now we will select a sample from this different three stratas based on selecting one person from each strata at least. So this is the stratified sampling. So did you note the difference between the cluster sampling and the stratified sampling? So with stratified sampling, sample includes element from each strata, but with cluster sampling, samples include element only from one selected cluster. That is the difference between stratified sampling and the cluster sampling. Non-probability sampling. So in non-probability sampling, individuals are selected based on non-random criteria, and not every individual has a chance of being included in the study. This type of sampling is easier and cheaper to access, but you can't use it to make a valid statistical inference about the whole population. There are few types of non-probability sampling. First is a convenience sampling. It involves selecting sample based on convenience. A convenience sample simply includes individuals who happens to be most accessible to the researchers. This is easy and inexpensive way to gather the initial data, but there is no way to tell if the sample is a true representation of entire population, so it can't produce generalized result. It is also known as accidental sampling. The next type of non-probability sampling is the snowball sampling. Here, you select samples and ask them to refer you to others. It is also known as snowball sampling because in theory, once you have a ball rolling, it picks up more and more snow along the way and becomes large and larger. It is also known as network sampling. So in non-probability sampling, we have another category like quota sampling. So quota sampling means to take a very tailored sample that is in proportion to some characteristic or traits of a population. For example, you divide a population by state they live in, income or education level, or maybe a male or female. This method of sampling is often used by market researchers.
where interviewers are given a quota of subject of a specified type to attempt to recruit. For example, an interviewer might be told to go to and select 20 adult men, 20 adult women, 10 teenage girls, and then 10 teenage boys so that they could interview them about their television viewing. Another type of category is purposive or judgmental sampling. It involves selecting samples based on or his own judgment. This technique relies on judgment of a researcher who chooses a sample based on his own experience. This approach is often used by media when canvassing the public for opinions in the qualitative research. So that is all I have on this video. See you soon. හරි ටක් අද කාලය පුට්ට කරපු ගත්තා කියලා දැත් වුණා මොනට වැටෙන්න ඕන ඇත්තටි හරි මොනවයි ප්‍රශ්න ලියන්න අහන්න පුළුවන් නැත්නම් අපිට අද දවසට ලෙක්චර් එක අවසන් කරන්න පුළුවන් මොනවද ගැටලු තියෙනවද කරපු ටික මම හිතනවා පැහැදිලි ඇති කියලා බලමු මොනවයි ප්‍රශ්න තියනවා ඔයගොල්ලෝ ආයෙ පොඩ්ඩක් රිෆර් කරලා ලබන සතියේ අහන්න Alright. හරි එහෙනම් thank you හැමෝටම අවසන් කරලා හිටපු අයට අපි යන ලබන සතිය ආයෙ හම්බෙමු ස්ටඩි කරන්න සෑන්දල් ළඟයි right okay good night see you again bye Thank you, sir.